හායි යාළුවනේ. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන අපි ඔයගොල්ලෝ බලන්න ආවා. එහෙනම් අද ඔයගොල්ලන්ට අපි කියලා දෙන්න යන්නේ හෙයා ක්ලිප් එකකටත් අවශ්‍ය අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ස්ලිපර් එකකටත් පාවිච්චි කරන්න පුළුවන් ලස්සන බෝ එකක්. මේ තියෙන්නේ එන්නේ බෝ එක. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ගොඩක් වෙලාව යන්නේ නැති ලස්සන බෝ එකක් තමයි මේ අද කියලා දෙන්න යන්නේ. අපිට මේක හදන්න අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය විදිහට 1 mm ෆෝම් ෂීට් එක අවශ්‍ය වෙනවා. ඒ වගේම නූල් පන්දුවක්, කතුරක්, අඩි රූල, ඒ වගේම මේ ටූල් එක, ඒ වගේම අපිට ගම් B6000 ගම් එක හරි ග්ලූ ගන් එක හරි පාවිච්චි කරන්න පුළුවන්. අපි එහෙනම් දැන් කරන හැටි බලමු. අපි මේක සෙන්ටිමීටර් 15ක් දිගට තමයි මේක ගන්න ඕනේ. ඒ වගේම සෙන්ටිමීටර් 2ක් පළල විදිහට ගන්න ඕනේ සෙන්ටිමීටර් 2යි. මෙහෙම මාක් කරගෙන මේ විදිහට සෙන්ටිමීටර් 15ක් ගන්න ඕනේ. ඕගොල්ලොන්ට මේක තනි මේ පාටින් වුණත් හදාගන්න පුළුවන්. මේ හදාගන්න මම අද කියලා දෙන්නේ කලර්ස් දෙකකින් හදාගන්න විදිහ. ඕගොල්ලොන්ට දැන් අපි ඒ කියන්නේ දැන් තනි පාටෙන්ම ගන්නවා නම් ඔයාලට සෙන්ටිමීටර් 30ක් තමා ගන්න ඕනේ. අපි සෙන්ටිමීටර් 15යිනේ ගත්තේ. සෙන්ටිමීටර් 15 ගානේ දෙකක්නේ අපි එතකොට ගන්නෙ. ඒ නිසා තනි පාටින් හදනවා නම් ඕගොල්ලෝ කෙලින්ම දිගටම සෙන්ටිමීටර් 2ක් වෙන විදිහට ගන්න පුළුවන්. මේ විදිහට කපා ගන්න ඕනේ. දැන් අපි මේ හදන්නේ මැද කොටස කපා ගන්න. ඒ කියන්නේ මැද කොටස කියන්නේ මෙන්න මේ කොටස අලවන කෑල්ල. ඒක නම් ඕගොල්ලොන්ට සාමාන්‍යයෙන් ඔයාලා බෝ එක හදලා ආවට පස්සේ ඕගොල්ලොන්ට තේරෙනවනේ ඉතින් කොච්චරක් විතර ඕනේද මහතට එහෙම කියලා. ඒ විදිහට ගන්නත් පුළුවන්. එතකොට අපිට මේ බෝ එක හදන්න අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ෆෝම් ෂීට් කෑලි 3 තමයි. අපි ඊට පස්සේ මෙන්න මේ දෙක මේ විදිහට ජොයින්ට් කරගන්න ඕනේ. මේ විදිහට ජොයින්ට් කරගෙන මේ විදිහට නමාගෙන අපි මෙන්න මෙහෙම කපා ගන්නවා. කපා ගත්තාම අපිට මෙන්න මේ විදිහට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න ඔයගොල්ලෝ බලා ගන්න ආයි මෙන්න මෙහෙම තමයි. මෙන්න මේ විදිහට එන විදිහට ඕගොල්ලෝ තියාගන්න. තියාගෙන ඕගොල්ලොන්ට ඒක මින්ම හරියට තියාගන්න පුළුවන් නම් ගම් ගන්න අවශ්‍ය නැහැ. මුලින්ම පුරුදු වෙනකොට ඉතින් ඒක ගම් ගාලා
මේව කරගන්න එක ලේසියි ඔයගොල්ලන්ට. ඊට පස්සේ මේ පැත්ත. එක පැත්තක් අලවගෙන එහෙනම් මේ ගම් චුට්ටක් දාගත්තාම ඇති. අපිට එතකොට අර අත පොඩ්ඩක් ලෙස්සුවත් නැත්තම් ඔක්කොම ගැලවිලා යනවනේ. ඒ නිසා තමයි මම මේ විදිහට කරන්නේ. ඊට පස්සේ අපිට නූල් කෑල්ලක් අවශ්‍ය වෙනවා. මෙන්න මෙහෙම. ඔයගොල්ලෝ හොඳට බලා ගන්න එක කරන විදිහ. ගැට ගහ ගන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ නූල් කෑල්ල දිගලුම් කෑල්ලම කපලා ඉවත් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ පැත්ත තමයි එතකොට අපේ පිටිපස්ස පැත්ත බෝ එකේ පිටිපස්ස පැත්ත වෙන්නේ. පිටිපස්ස පැත්තට අපි ගම් ටිකක් ගාලා හොඳට ඇදලා ගම් ගොඩක් ගන්න එපා. එළියට ආවත් ලස්සනට පේන්නේ නැහැ අපිට. ඊට පස්සේ ගම් පේනහම බෝ එක කැතට පේනවා. ඒ නිසා ඔයගොල්ලෝ ගම් වැඩි කරගන්න එපා. මම මෙහෙම වට දෙකක් යවනවා. එතකොට ලස්සන හින්දා. මේ විදිහට අරගෙන ගමුත් වැඩි වුණා වගේ. නෑනේ. චුට්ටක් වැඩි. මේ විදිහට ඔන්න ඔය විදිහට ලස්සනට අපිට බෝ එක හදා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවනේ. මේ වගේ ඉක්මනින් මෙන්න මේ බෝ එක හදා ගන්න අපිට පුළුවන්. අපිට එච්චර අවශ්‍ය ලොකු ආම්ද්‍රව්‍ය ප්‍රමාණයක් යන්නෙත් නැහැ. ඒ වගේම මේ ගම් ඒ જાති යන්නෙත් නැහැ. මේක ඔයගොල්ලන්ට ඩයි කට් මැෂින් එකක් ඒ වගේ දේවල් අවශ්‍ය වෙන්නෙත් නැහැ. ඒ නිසා ලේසියෙන්ම ඕනම කෙනෙක්ට හදා ගන්න පුළුවන් ඩිසයින් එකක් ඉක්මනින්. ඒ වගේම මෙන්න මේ බෝ එකට කොස්ට් එකත් අඩුයි. මේ වගේ ලස්සන බෝ එකක් ඔයගොල්ලන්ටත් හදා ගන්න පුළුවන්. එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් ගිහින් එන්නම්. ඕගොල්ලෝ තාමත් අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. අපිට අපේ වීඩියෝස් වල හොඳ නරක අපි හදා ගන්න ඕනේ අඩුපාඩු තියෙනවා නම් ඒ දේවලුත් කමෙන්ට් එකක් දාගෙන යන්න. අනිවාර්යෙන් අපේ වීඩියෝ එක like එකකුත් දාගෙන යන්න. එහෙනම් අපි නැවත වීඩියෝ එකක් අරන් එනකම් ගිහින් එන්නම්.